හායි කොහොමද ඔයාලට? ඉතින් හුඟ දවසකට පස්සේ ඔයාලා වෙනුවෙන් අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි මම අද ආවේ. අද පොය දවසක් නිසා ඇත්තටම මේ යන ගමන අතරමඟදී අපිට ගොඩක් දන්සැල් හම්බුණා. අන්තිමට ඔන්න අපි ආවා බැද්දගන වෙට්ලන්ඩ් පාක් එකට. ඉතින් මේ පාක් එක ගැන කියනවා නම් මේක පිහිටලා තියෙන්නේ අපේ අගනගරය වන ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ. ඒ විතරක් නෙමෙයි, මේකේ භූමි ප්‍රමාණය අපි ගත්තොත් හෙක්ටයාර 18ක වගේ විශාල භූමි ප්‍රමාණයක පැතිරිලා තියෙනවා. මෙතනට එන ඔයාලට දකින්න ලැබෙන්නේ මොනවද කියලා කතා කළොත් ඇත්තටම ලී වලින් හදපු මං පෙත්, ඒ වගේම සමනළු, විවිධාකාර පක්ෂීන් ඔයාලට දැක ගන්න හැකියාව ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි, දියවන්නා ඔය අසල තියෙන ඒ සුන්දර ප්‍රදේශය පවා ඔයාලට දැක ගැනීමේ හැකියාව තියෙනවා. බැද්දගහන වෙට්ලැන්ඩ් පාක් එකේ මං ආසම ලොකේෂන් එකක් තමයි මෙතන. මොකද මෙතන උඩටම ගියාම පේන විව් එක හරිම ලස්සනයි. ඊළඟට මම ආසම ලොකේෂන් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලත් බැද්දගන වෙට්ලැන්ඩ් පාක් එකට ඇවිල්ලා try කරලා බලන්න ඔයාලා කැමති ලොකේෂන් උත් මෙතන තියෙනවද කියලා. මේ ඔක්කොටම පස්සේ අපි අන්තිමට ගියේ අපි ආසම රයිස් එක කන්න හැව්ලොක් සිටි මෝල් එකට. එහෙනම් අපි ආයෙ අලුත් ව්ලොග් එකකින් හමු වෙමු. බයි!